සමාජ අභිවෘද්ධිය උදෙසා පවත්වනු ලබන මහ පොළොව යනු M4D ලොතරැයියේ 1779 වන දිනුම් භාරය සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දිනුම් භාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජය අංක ලෙස තේරී පත් වී තිබෙන්නේ අංක 1, අංක 6, නැවතත් අංක 1 සහ අංක 7. එය සමගින් වෙනස් වූ M4D දිනුම් රටාව අනුව මුල සිට හෝ අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට හතරවන ත්‍යාගයේද, මුල සිට හෝ අග සිට අංක 2ක් ගැලපීමෙන් ඔබට තුන්වන ත්‍යාගයේද, මුල සිට හෝ අග සිට අංක 3ක් ගැලපීමෙන් ඔබට දෙවන ත්‍යාගයේද අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම ත්‍යාගය දිනාගත හැක. එමෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ ත්‍යාග මුදලද වැඩි වීමක් සිදු වේ. එම දිනුම් භාරය මෙහිම නිමාවට පත් වෙනවා. නැවතත් මීළඟ පැයේදී M4 2780 වන දිනුම් වාරය සමග හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.